බණ ඇසීමට බුදුරජාන් වහන්සේ ලස්සන වචනයක් කිව්වා. ඒ තමයි විමුක්තායතනය. මොකක්ද ඒ වචනේ? විමුක්තායතනය. විමුක්තායතන කියලා කිව්වේ කෙලෙස් වල ගැට ගැහුණු හිත නිදහස් වෙන තැන. පළවෙනි විමුක්තායතනය තමයි ධර්මය ඇසීම. දෙවෙනි ක්‍රමේ භාග්‍යවතුන් වහන්සේ වදාළා යතා සුතං යතා පරියත්තං ධම්මං විත්තාරේන පරේ සන්දේසේති. තමන් යම් බණපදයක් අහලා යම් බණපදයක් මතකේ දරාගත්තාද ආන්ගේ බණ ටික විස්තර කර කර අනුන්ට කීම හිත නිදහස් වෙන තැන. අනුන්ට බණ කීම මං හිතන්නේ මේ ගිහි පින්වතුන්ලා නම් ජීවිතේ අඩුවෙන්ම කරන එකක් වෙන්න ඇති දහම් කතාව. දහම් කතා කරන්න පටන් ගන්න පින්වතුනි. පින්වතුන්ලා ගොඩාක් ජීවිතය ඇතුලේ කතා කරනවා. කතා නොකරන පින්වතුන්ලා නෑ. කතා කරනවා. හැබැයි දහම් කතා කරන පින්වතුන් හොයාගන්න ගියොත් එහෙම මම ඇහුවොත් එහෙම බැරි වෙලාවක් දැන් මේ උපාසක අම්මලා මේ උපාසක මහත්තුරු මේ තරුණ දූලා පුතාලා අතරේ බණ කියන අය අත උස්සන්න කිව්වොත් සෑහෙන අපහසුතාවයකට පත් වෙන්නේ නැද්ද? බණ කීම කියන එක පින්වතුනි භික්ෂූන්ගේ දෙයක් විතරක් නෙමෙයි. බණ කියන්න කතා කරනකොට පුළුවන් තරම් දහම් කතා කතා කරන්න උත්සාහ කරන්න. ධර්මයේ කතා නොකරනවා නම් ඊට වඩා කතා නොකරම ඉඳීම හොඳයි කියලා හිතන්න. වැඩකට නැති වල්පල් කතා කරන්න ගිහිල්ලා පටලැවෙන පටලැවිලි සමහර වෙලාවට විසඳන්න බැරි ප්‍රශ්න බවට පත් වෙන්නේ නැද්ද? වැඩිපුර කතා කරන්න ගියාම හරි ප්‍රශ්න. ඒ නිසා අපේ ගුරු දේවයන් වහන්සේ අපට කියලා තියෙනවා ඕනම කතාවක් ඕනුවට වඩා කතා කරන්න එපා. කයියට ඕනුවට වඩා අහු වෙලා යන්න එපා. කයියට අහු වුණොත් හරියට මෙරිගෝ රවුමේ නැංග වගේ. ඕන් ඔය වචනේ අපිට කියලා තියෙනවා. මෙරිගෝ රවුම කියලා කියන්නේ පින්වතුන් දන්නවනේ නේ. මෙරිගෝ රවුමේ අපි ඔන්න යටින් නගිනවා. නැග්ගට පස්සේ පින්වතුනි අපි හිතමු මගක් යද්දි අපිට හිතෙනවා බහින්න ඕන කියලා. පුළුවන්ද? බෑ. මෙරිගෝ රවුමේ නැග්ගා නම් ඒ රවුම ගිහිල්ලා ආයෙ එනකන් ඉන්නම වෙනවා, මග පැනිලි බෑ. ඒ වගේ තමයි කයියවල වලට අහු වුණොත් එහෙම අහු වෙනවා හිතා ගන්න බෑ. කාලෙක් ගත වෙලා අපි දන්නේ නෑ අර තේරවිල්ලක් අහනවා. එක ගෑනු කෙනෙකුට පැයකට පොල් අතු 10ක් වියන්න පුළුවන්. අහනවා ඒ බඳු ගෑනු අය 10 දෙනෙක් එකතු වුණොත් පොල් අතු කීයක් වියන්න පුළුවන්ද? එක්ක පොල් අතක්වත් නෑ. ගෑනු අය 10 දෙනෙක් එකතු වුණොත් එතන පටන් ගන්නවා කයියක්. ඒ කයිය අර තිබුණු සියලු හැකියා ටික නැති කරලා දානවා. බණ කියලා ඉවර වෙච්ච ගමන් පටන් ගන්නවා යම් කිසි කයියක්. අහද්දි බණපදේ තේරුණා. අහද්දි ඒ බණපදේ හිතටත් ගියා. ඒ බණපදේ හරි වටින බණපදයක් නේ කියලා හිතටත් දැනුණා. බණ ඉවර වෙච්ච ගමන් පටන් ගත්තනේ කයිය. විනාඩි 15යි. ඒ විනාඩි 15න් පස්සේ බලනකොට බණ මතක නෑ. බලන්න වෙන්නේ නැද්ද කියලා මේක. ඒ නිසා පින්වතුනි අපිට තියෙන බොහෝම වටින දෙයක් ධර්මයේ පමණක් කතා කරන්න හුරු වීම. හුරුවක් කරගන්න එක. කතා කරනවා නම් ධර්මයේ කතා කරන්න. ධර්මයේ කතා කරන්නේ නැතුව වෙන කතා පටන් ගන්නකොට පුළුවන් නම් ඒ මොහොතේම කිව්වක් කමක් නෑ. අනේ මං ඔය කතා වලට කැමති නෑ. අපි දහම් කතාවක් කරමු නැත්තම් ඕනේ නෑ. අපි හිතමු අමනාප වුණා කියලා. කමක් නෑ. නිදහසක් ලැබෙන අඩු ගානේ කන් දෙකටවත්. ඒ නිසා නොවැදගත් කතාබස් වලට ජීවිතේ වැදගත්කමක් දෙන්න එපා. පින්වතුන්ලා දවසින් දවස මොහොතින් මොහොත වැදගතුන් බවට පත් වෙයි. කතාව අඩු මනුස්සයා හරි වැදගත්. වටින දෙයක් විතරක්ම කතා කරන මනුස්සයා හරි වැදගත්. කතා කරොත් ධර්මයක් කතා කරන කෙනා එයාගේ ජීවිතේ එන්න එන්න වැදගත් වෙනවා. ගිහි වේවා පැවිදි වේවා. ඒ නිසා දහම් කතාවට පින්වතුනි හුරු වෙන්න. දහම් කතාව කියලා කියන්නේ ගොඩාක් ප්‍රශ්න විසඳන තැන.. ගොඩාක් අවුල් විසඳන තැන. සමහර වෙලාවට තමන්ගේ ජීවිතේ එක එක කංකටොළු තියෙද්දි හිත වේදනාවට පත් වෙලා ඉද්දි.